මේ වෙනකොට අපේ ග්‍රහ ලෝකේ ජොබ් මාකට් එක හරිම වේගෙන් වෙනස් වෙනවා. කලින් නොතිබිච්ච අලුත් ජොබ් නිර්මාණය වෙමින් පවතිනවා. මේකට ගොඩාක් දුරට සෝෂල් මීඩියා බලපෑවා. ඒ වගේම මේ වෙනකොට කෘත්‍රිම බුද්ධියත් මේකට බලපාලා තියෙනවා. ඉතින් මේ ජොබ් මාකට් එකට අපි ඇතුල් වෙනවා නම් මොන වගේ ස්කිල්ස් අපි හදා ගන්න ඕන? ඒ වගේම මේ වැඩේ කොතනින්ද පටන් ගන්නෙ? මීට ගොඩක් කාලයකට කලින් බිස්නස් එකකට ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට කතා කරන්න ඕන නම් අලුත් භාණ්ඩයක් අලුත් සේවාවක් ගැන විස්තර කියන්න ඕන නම් ඒගොල්ලෝ ඒකට කතා කරේ printed media එහෙම නැත්නම් newspapers. තාක්ෂණයේ දියුණුවත් එක්කම මේ ව්‍යාපාර වලට ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට sannivedanaya කරන්න newspapers වලට අමතරව රේඩියෝ, TV වගේ broadcast media පාවිච්චි කරන්නත් අවස්ථාව ලැබුණා. හැබැයි මේ වගේ අලුත් ටෙක්නොලොජිස් ආවට මේ sannivedana ක්‍රියාවලිය බොහෝ දුරට එකම විදියට තමයි සිද්ධ වුනේ. මොකක් හරි ව්‍යාපාරයකට පත්තරයක ඇඩ් එකක් දාන්න ඕන නම් ඒගොල්ලෝ මුලින්ම ඒක ඩිසයින් කරන්න ඕන. ඩිසයින් කරලා ඒගොල්ලෝ ඒක පබ්ලිෂර්ට බාර දෙනවා. එයා ඒක පත්තරයට ඇතුල් කරලා ඒක print කරලා බෙදා හරිනවා. එතකොට පත්තරේ ගියවන හැමෝම මේ ඇඩ් එක දකිනවා. ඒ වගේම තමයි මොකක් හරි ව්‍යාපාරයකට TV ඇඩ් එකක් එහෙම නැත්නම් රේඩියෝ ඇඩ් එකක් දාන්න ඕන නම් ඒගොල්ලෝ මුලින්ම ඒගොල්ලන්ට අවශ්‍ය ඔඩියෝ ට්‍රැක් එක එහෙම නැත්නම් වීඩියෝ ට්‍රැක් එක ප්‍රොඩියුස් කරගන්න ඕන. ඊට පස්සේ ඒක පබ්ලිෂර්ට බාර දුන්නාට පස්සේ ඒගොල්ලෝ ඒක විකාශනය කරනවා. ඊට පස්සේ ඒක හැමෝටම දැක ගන්න හම්බෙනවා. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මම මේ පත්තරයි TV රේඩියෝ මේ හැම එකම sannivedana ක්‍රියාවලිය බොහොම සමානයි කිව්වේ ඇයි කියලා. හැබැයි අපි ඩිජිටල් මීඩියා වලට ආවට පස්සේ ඒ කියන්නේ මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් වලට ආවට පස්සේ මේ sannivedana ක්‍රියාවලිය තීරණාත්මක විදිහට වෙනස් වෙනවා. බිස්නස් එකට පුළුවන් කස්ටමර්ට කතා කරන්න. ඒ විතරක් නෙමෙයි කස්ටමර්ටත් පුළුවන් ආපහු බිස්නස් එකට ෆීඩ්බැක් එකක් දෙන්න. අපි මේකට කියන්නේ reciprocal communication කියලා. මීට කලින් අපි පාවිච්චි කරපු newspapers, TV, radio වගේ ක්‍රමවලදී බිස්නස් එකට පුළුවන් කස්ටමර්ට කතා කරන්න. හැබැයි කස්ටමර්ට ආපහු බිස්නස් එකට කතා කරන්න විදිහක් නැහැ. ඒ වගේම බිස්නස් එක දන්නේ නැහැ ඒගොල්ලන්ගේ පණිවිඩය මොන විදිහට කස්ටමර්ස්ලාට ගියාද, ඒගොල්ලෝ ඒ ගැන මොනවද හිතන්නේ කියලා. මොකක් හරි බිස්නස් එකක් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක් පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට කතා කරන අතරේ කස්ටමර්ටත් පුළුවන් වෙනවා ආපහු බිස්නස් එකත් එක්ක කතා කරන්න. බිස්නස් එකට පුළුවන් වෙනවා ඒගොල්ලන්ගේ මැසේජ් එක ගැන, ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක ගැන, එහෙම නැත්නම් සර්විස් එක ගැන කස්ටමර්ස්ලා මොනවද හිතන්නේ කියන එක දැනගන්න. ඒ වගේම කස්ටමර්ස්ලාට පුළුවන් වෙනවා ඒ භාණ්ඩය හෝ සේවාව ගැන අවශ්‍ය විස්තර හැම එකක්ම ඒ බිස්නස් එකට කතා කරලා ඉල්ල ගන්නත්. අපි සාම්ප්‍රදායික මාධ්‍ය පාවිච්චි කරනකොට ඕගොල්ලෝ යවන පණිවිඩය ඒ මාධ්‍ය පරිහරණය කරන හැමෝටම ලැබෙනවා. ඒකෙන් කොටසකට විතරක් මේ පණිවිඩය ලබා දෙන්න විදිහක් ඕගොල්ලන්ට නැහැ. සමහර වෙලාවට මේ පණිවිඩය ලැබෙන බොහෝ පිරිසක් ඒ ගැන ඒ තරම් උනන්දුවක් නොදක්වන අය වෙන්නත් පුළුවන්. හැබැයි ඩිජිටල් මීඩියා පාවිච්චි කරද්දී මේ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස්. මොකක් හරි බිස්නස් එකක් ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට කතා කරන්න උත්සාහ කරනවා නම් ඒ පණිවිඩය සාමාන්‍යයෙන් යන්නේ ඒගොල්ලන්ගේ පේජ් එකක් එහෙම නැත්නම් ප්‍රොෆයිල් එකක් ෆලෝ කරන කට්ටියට. එහෙම නැත්නම් ඒ ප්‍රොඩක්ට් එක ගැන උනන්දුව දක්වන විශේෂ පිරිසකට. මේකට සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල තියෙන ඇල්ගොරිතම් විශේෂයෙන්ම ඔප්ටිමයිස් කරලා තියෙනවා. මේ වගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක බිස්නස් එකකට පුළුවන් ඇඩ් එකක් පබ්ලිෂ් කරන්නත්. මේ ඇඩ් එක නිර්මාණය කරනකොට ඒක දකින්න ඕන මොන ගෲප් එකද කියලා ඒගොල්ලන්ට ඉතාමත් නිවැරදිව තීරණය කරන්න පුළුවන්. කැමති නම් ගෲප් දෙකකට ඇඩ්වර්ටයිස්මන්ට් දෙකක් හදන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට තරුණ කට්ටියකට එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් පෙන්වන අතරේ මෙදිවියේ කට්ටියට වෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් පෙන්වන්නත් බිස්නස් එකකට පුළුවන් වෙනවා. අද වෙනකොට ගොඩක් කස්ටමර්ස්ලා ඒගොල්ලෝ කැමති ප්‍රොඩක්ට්ස් ඒ වගේම සර්විසස් හොයාගන්න සර්ච් එන්ජින්ස් පාවිච්චි කරනවා. මේ වගේ සර්ච් එන්ජින් එකක ඔයාලට රිලේටඩ් ක්වෙරි එක ඔයාගේ වෙබ්සයිට් එක උඩට මෙනවා නම් එතනින් ඔයාලට සෑහෙන හොඳට කස්ටමර්ස්ලාත් එක්ක sannivedanaya කරන්න පුළුවන් වෙනවා. ඒ වගේ මෙතන තවත් විශේෂ දෙයක් තියෙනවා. මේ විදිහට සර්ච් එන්ජින් එකකට ගිහිල්ලා ක්වෙරි එකක් ටයිප් කරලා මොකක් හරි භාණ්ඩයක් හෝ සේවාවක් ගැන විස්තර හොයන කස්ටමර් කෙනෙක් බොහොම පහසුවෙන් කන්වර්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ භාණ්ඩය හෝ සේවාව මිලදී ගන්න පොළඹවා ගන්න පුළුවන්. මොකද ඒ පුද්ගලයාට මේ භාණ්ඩය හෝ සේවාව ගැන දැනටමත් ගොඩාක් ලොකු උනන්දුවක් තියෙනවා. මේ වගේ සර්ච් එන්ජින් එක කවුරු කෙනෙක් ක්වෙරි එකක් ටයිප් කරාම ඒ පිටුවේ උඩට එන්න නම් ඔයා කරන්න ඕනේ ඒකට අදාළ කන්ටෙන්ට් නිර්මාණය කරන එක. මේකට ඔයාලට මහන්සි වෙන්න සිද්ධ වෙනවා. හැබැයි ඔයා සර්ච් එන්ජින් වලට විශේෂයෙන් මුදලක් ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේකට තමයි කියන්නේ සර්ච් එන්ජින් ඔප්ටිමයිසේෂන් කියලා. මේ දේවල් වලට අමතරව ගොඩක් සර්ච් එන්ජින් වල මේ සර්ච් පේජ් එකේ උඩින් ඇඩ්වර්ටයිස්මන්ට් කීපයක් ඩිස්ප්ලේ කරනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් අවශ්‍ය ක්වෙරීස් තෝරගෙන ඒ ක්වෙරීස් වල විතරක් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඩිස්ප්ලේ කරන්න. ඒකිනුත් ඔයාලට පුළුවන් වෙනවා කස්ටමර්ස්ලාට ඉතාමත් ප්‍රබල පණිවිඩයක් දෙන්න. ඒ වගේම බොහොම පහසුවෙන් මේ කස්ටමර්ස්ලව කන්වර්ට් කරගන්න. ඉතින් අද වෙනකොට ලෝකේ පුරා ගොඩක් බිස්නසස් මේ ඩිජිටල් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ පාරිභෝගිකයන්ට sannivedanaya කරනවා.
හැබැයි ඔයගොල්ලෝ දැකලා ඇති මේ වගේ කම්පනීස් ගොඩාක් වෙලාවට කරන්නේ අර ටීවී වල, රේඩියෝ වල එහෙම නැත්නම් නිවුස් පේපර්ස් වල කරපු වැඩේම ඩිජිටල් මීඩියා වල ඒ විදියටම කරන එක. මේ වගේ කම්පනීස් ගොඩක් වෙලාවට කරන්නේ ඒගොල්ලන්ගේ ඇඩ් එකක්, ඉමේජ් එකක් විදියට එහෙම නැත්නම් වීඩියෝ එකක් විදියට හදලා ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ ඉතාමත් විශාල සල්ලි ප්‍රමාණයක් වියදම් කරලා මේක බූස්ට් කරනවා. බූස්ට් කරලා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා මේක හැමෝම දකි කියලා. හැබැයි මේ වගේ ඩිජිටල් ප්ලැට්ෆෝම්ස් වල මීට වඩා ගොඩාක් දේවල් ඔයාට කරන්න පුළුවන්. ඔයා ටිකක් නිර්මාණශීලී වුණොත් එහෙම, හොඳ කන්ටෙන්ට් එකක් හැදුවොත් එහෙම සල්ලි වියදම් කරන්නේ නැතුවම ඔයාගේ භාණ්ඩය හෝ සේවාව ගැන විස්තර ඔයාගේ පාරිභෝගිකයන්ට කියන්න ඔයාට මෙතන අවස්ථාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි, හොඳ ඇඩ් කැම්පේන් එකක් ඩිසයින් කරොත් එහෙම, ඒකේ පැරාමීටර්ස් ටික හරියට සෙට් කරගත්තොත් එහෙම ඉතාමත් අඩු මුදලක් වියදම් කළා ඔයාගේ භාණ්ඩය හෝ සේවාව ගැන ඉතාමත් ඉහළ උනන්දුවක් තියෙන, මේ භාණ්ඩය මිලදී ගන්න ඉතාමත් ඉහළ සම්භාවිතාවයක් තියෙන කට්ටියට පණිවිඩය යවා ගන්නත් ඔයාට පුළුවන් වෙනවා. ඔයාගේ බිස්නස් එකට ඉතාමත් හොඳ වෙබ්සයිට් එකක් හදලා ඒ රෙලෙවන්ට් කන්ටෙන්ට් හදන්නවා පටන් ගත්තොත් එහෙම ඒ කන්ටෙන්ට් සර්ච් එන්ජින් වල අපියර් වෙන්න පටන් ගනී. එතකොට ඒව කස්ටමර්ස්ලට ඉබේම දකින්න හම්බ වෙනවා. මේ ක්‍රියාවලිය වෙන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ. මම කලින් ඕගලන්ට කිව්වා වගේ මේ වගේ සර්ච් එන්ජින් එක මොකක් හරි දෙයක් ටයිප් කරලා විස්තර හොයන කස්ටමර් කෙනෙක් ඔයාගේ භාණ්ඩය හෝ සේවාව මිලදී ගන්න පොළඹවා ගන්න එක හරිම ලේසි. මොකද ඒ කියන්නේ ඒගොල්ලෝ දැනටමත් උනන්දුවෙන් ඉන්න හින්දා. මේ වගේ ඩිජිටල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල ඇනලිටිකල් ටූල්ස් තියෙනවා. ඒවා පාවිච්චි කරලා ඔයාගේ පණිවිඩය මොන වගේ පිරිසක් අතරටද ගියේ, ඒගොල්ලෝ මේ ගැන මොකද හිතන්නේ කියන එක ඔයාට මැනගන්න පුළුවන්. ඒ වගේම ඒ දත්ත පාවිච්චි කරලා අනාගතයේ කන්ටෙන්ට් හදනකොට, අනාගතයේදී කැම්පේන් එකක් කරනකොට ඒකේ පැරාමීටර්ස් හරියටම ටියුන් කරගන්නත් ඔයාට පුළුවන් වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ හැමෝටම තේරෙනවා ඇති අද තියෙන ඩිජිටල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල කලින් රේඩියෝ, ටීවී, නිවුස් පේපර්ස් වල නොතිබිච්ච ෆීචර්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. බිස්නසස් වලට පුළුවන් මේ ෆීචර්ස් පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ භාණ්ඩය හෝ සේවාව ගැන විස්තර ඉතාමත් සාර්ථක විදිහට ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලට කියන්න. හැබැයි ගොඩක් බිස්නසස් මේ ෆීචර්ස් හරියට පාවිච්චි කරන්නේ නැහැ. මේකට හේතු වෙලා තියෙන්නේ මොකද්ද? මේකට ප්‍රධාන වශයෙන් හේතු වෙලා තියෙන්නේ මේ ඩිජිටල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල තියෙන ෆීචර්ස් හැම එකක්ම පාවිච්චි කරන්න දන්න ප්‍රොෆෙෂනල්ස්ලා තරමක් අඩු වීම. හැබැයි බිස්නසස් දන්නවා මේ වැඩේ ඉතාමත් වැදගත් කියලා. ඒ හින්දා ඒකට ඉතාමත් ඉහළ ඉල්ලුමක් තියෙනවා. ඉතින් මේකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඉතින් මේ ඩිජිටල් මාකටිං එක්ස්පර්ට්ස්ලට බිස්නස් වලින් ලොකු ඉල්ලුමක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ ඉන්නේ ඉතාමත් සීමිත පිරිසක්. මේ වගේ හයි ඩිමාන්ඩ් ලෝ සප්ලයි මාකට් එක වෙන්නේ මොකද්ද කියලා ඕගොල්ලෝ දන්නවා. මේ ඩිජිටල් මාකටිං එක්ස්පර්ට්ස්ලට පුළුවන් වෙනවා ඉතාමත් ඉහළ මුදලකට ඒගොල්ලන්ගේ සේවාව සපයන්න. මේ තත්ත්වය ලෝකේ පුරාම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් කට්ටිය විශ්වාස කරනවා කෘත්‍රිම බුද්ධිය වගේ දේවල් හින්දා මේ වගේ ජොබ්ස් අනාගතයේදී නැති වෙයි කියලා. ඒ හින්දා ඒ කට්ටිය මේ වගේ සබ්ජෙක්ට්ස් ඉගෙන ගන්න අදිමදි කරනවා. හැබැයි බිස්නස් වලින් ඩිජිටල් මාකටිං වලට තියෙන ඩිමාන්ඩ් එක පොඩ්ඩක්වත් අඩු වෙලා නැහැ. ඒක එන්නෙන්නම් වැඩි වෙනවා. ඒ හින්දා දැන් ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලට ඉතාමත් ඉහළ ආදායම් තත්ත්වයන් ලබා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, කෘත්‍රිම බුද්ධිය හින්දා දැන් ඉන්න ඩිජිටල් මාකටියර්ස්ලට ඒගොල්ලන්ගේ වැඩ බොහොමයක් ඉතාමත් පහසු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. කෙටි කාලෙකින් කරන්නත් පුළුවන් වෙලා තියෙනවා. ඒ හින්දා ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා ඉස්සරට වඩා ඉතාමත් විශාල ජොබ්ස් ප්‍රමාණයක් කෙටි කාලෙකින් කරන්න. ඒ හින්දාත් ඒගොල්ලන්ගේ ආදායම තවදුරටත් වැඩි කරගන්න ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. මීට කාලයකට කලින් Orel Academy එකෙන් මට ආරාධනා කරා ඩිජිටල් මාකටිං සම්බන්ධයෙන් ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරන්න. ඒ වගේම ඒ ප්‍රෝග්‍රෑම් එකේම කතිකාචාර්යවරයෙක් විදිහට වැඩ කරන්න. ඒගොල්ලන්ගේ අදහස වෙලා තිබුණේ මේක සර්ටිෆිකේට් ප්‍රෝග්‍රෑම් එකක් විදිහට පටන් ගන්න. ඒ වගේම මේකට Orel සර්ටිෆයිඩ් කියන බැජ් එකක් ලබා දෙන්න. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මීට සෑහෙන කාලයකට කලින් මම ලෙක්චරින් වලින් විශ්‍රාම ගත්තා කියලා. හැබැයි මේ වැඩේ හරිම ඉන්ට්‍රෙස්ටිං වැඩක්. ඒ වගේම මට තේරුණා මේක ගොඩාක් කට්ටියට ප්‍රයෝජනවත් වෙන්නත් පුළුවන් කියලා. ඒ හින්දාම මම මේකට කැමති වුණා. මේ ප්‍රෝග්‍රෑම් එක ඩිසයින් කරනකොට Orel Academy එකට ඕන වුණා මේ ඩිජිටල් මාකටිං වලට කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරන්නේ කොහොමද කියන එකත් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇතුල් කරන්න. ඒ හින්දා මේ කෝස් එක ඩිසයින් කරන පැනල් එක මේ කාරණාව ගැනත් විශේෂයෙන් උනන්දු වුණා. මෙතනදී අපිට විශේෂ වාසියක් තිබුණා. Orel Academy කියලා කියන්නේ Orel IT එකේ බිස්නස් පිළ එකක්. Orel IT කියලා කියන්නේ software development company එකක්. ඒගොල්ලෝ ස්පෙෂලායිස් කරලා තියෙන්නේ AI based solutions හදන එක. පහුගිය අවුරුදු ගණනාව පුරාවටම Orel IT එක ලෝකයේ තියෙන ප්‍රධාන පෙළේ සමාගම් කීපයකටම කෘත්‍රිම බුද්ධිය සහිත software solution හදලා තියෙනවා. විශේෂයෙන්ම මේගොල්ලෝ autonomous vehicle වලටත් software හදලා තියෙනවා. ඉතින් මෙන්න මේ කාරණාව හින්දා මේ digital marketing program එක ඩිසයින් කරනකොට මේකට Orel IT එකේ ඉන්න කෘත්‍රිම බුද්ධිය සම්බන්ධයෙන් විශේෂඥවරුන් සම්බන්ධ වුණා. ඒකෙන් අපිට බොහොම පහසු වුණා මේ ඩිජිටල් මාකටිං වලට AI පාවිච්චි කරන්නේ කොහොමද කියන එකත් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇතුල් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට Orel Academy එකේ ඉන්න, ඒ වගේම Orel IT එකේ ඉන්න ගොඩක් කට්ටිය එකතු වෙලා මාස ගාණක් මහන්සි වෙලා මේ ප්‍රෝග්‍රෑම් එක හදලා ඉවර කරා. මේ ප්‍රෝග්‍රෑම් එකේ නම තමයි Certificate in Digital Marketing Specializing in AI.
මේ ප්‍රෝග්‍රෑම් එක ඩිසයින් කරලා තියෙන්නේ මාස 3ක සර්ටිෆිකට් ප්‍රෝග්‍රෑම් එකක් විදියට. මේ ඉන්ඩස්ට්‍රි එකට ඇතුල් වෙන්නවා කැමති නම් මේක try කරලා බලන්න කැමති නම් මේක ඉතාමත් හොඳ අවස්ථාවක්. මොකද මේකට ඔයාලට වැය කරන්න වෙන්නේ කෙටි කාලයක්, ඒ වගේම සාපේක්ෂව අඩු මුදලක්. ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නවා දශක ගාණක් මාකටිං එක්ස්පීරියන්ස් තියෙන ප්‍රොෆෙෂනල්ස්ලා. ඒගොල්ලෝ ගොඩක් කට්ටිය කැමති ඩිජිටල් මාකටිං වලට මාරු වෙන්න. ඒගොල්ලන්ට මේ ප්‍රෝග්‍රෑම් එක සෑහෙන වැදගත් වෙයි. ඒ වගේම O level ඉවර කළා. එහෙම නැත්නම් A level ඉවර කරලා ඉන්න කෙනෙක් නම් මේ ගැන විශේෂයෙන් උනන්දුවක් දක්වනවා නම් ඕගොල්ලොත් මේ ප්‍රෝග්‍රෑම් එකට සෑහෙන කැමති වෙයි. ඒ වගේම තමයි ඔයා පොඩි බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයාගේ බිස්නස් එකේ ඩිජිටල් මාකටිං ස්ට්‍රැටජි එක ඔයා විසින්ම හදා ගන්නවා කැමති වෙන්න පුළුවන්. ඔයා ඒ වගේ කෙනෙක් නම් මාස 3ක් වැය කළා මේ ප්‍රෝග්‍රෑම් එක ෆලෝ කරොත් එහෙම ඒකට අවශ්‍ය දැනුම ඔක්කොම ඔයාලට හොයාගන්න පුළුවන්. මගේ Instagram එකේ DMs දිහා බැලුවම මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා non IT job කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ කැමති IT වලට ඒ වගේ මේ social media වගේ දේවල් වලට මාරු වෙන්න. හැබැයි අවුරුදු 3ක් එහෙම නැත්නම් 4ක් ගත කරලා full time degree එකක් කරන්න ඒගොල්ලන්ට හරිම අමාරුයි. ඉතින් ඔයත් මේ වගේ වෙනත් වෘත්තියක් කරන කෙනෙක් නම් ඔයා ඩිජිටල් මාකටිං වලට මාරු වෙන්න කැමති නම් මේ සර්ටිෆිකට් ප්‍රෝග්‍රෑම් එක ඔයාලට සෑහෙන වැදගත් වෙයි. ඉතින් මේ මාස 3 ඇතුළතදී මේ ප්‍රෝග්‍රෑම් එකේදී ගොඩාක් දේවල් කවර් වෙනවා. Digital marketing principles, social media platforms, PPC campaign, content marketing, search engine optimization, analytical tools මේ වගේ topics විශාල ප්‍රමාණයක් මේකේ තියෙනවා. මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන විශේෂත්වය තමයි මේ හැම දෙයක් ගැනම ඉගෙන ගන්නකොට මේකේ තියෙන work flow වල සමහර තැන්වලදී අපිට કૃතිම බුද්ධිය පාවිච්චි කරන්න පුළුවන්. ඒ ගැන අපි ගැඹුරින් කතා කරනවා. එතකොට ඔයාගේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ කෙටි කාලෙකින් වැඩ විශාල ප්‍රමාණයක් කරන්න පුළුවන්. ඒකෙන් ඔයාලට පුළුවන් වෙනවා මාකට් එකේ ඉන්න අනිත් ප්‍රොෆෙෂනල්ස් වලට වඩා ඉහළින් කැපී පෙනෙන්න. මේ ප්‍රෝග්‍රෑම් එක හරිම ප්‍රැක්ටිකල් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා මේ ප්‍රෝග්‍රෑම් එක ඉවර කරාට පස්සේ ඔයාලට පුළුවන් වෙන්න ඕන කියලා ප්‍රශ්නේ අඳුර ගන්න, ඒකට සොලියුෂන් කීපයක් අඳුර ගන්න, ඒකෙන් හොඳම සොලියුෂන් එක අඳුර ගන්න, ඒක සම්පූර්ණයෙන්ම ඉම්ප්ලිමන්ට් කරන්න. ඒ වගේ මේක ඉම්ප්ලිමන්ට් කරනකොට ඒක ඉන්ඩස්ට්‍රි ස්ටෑන්ඩඩ් වලට තියෙනවද කියන එක බලන්න. ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන ගොඩාක් බරපතල ප්‍රශ්නයක් තමයි ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ සිසුන්ට ඉතාමත් ඉහළ මට්ටමේ දැනුමක් ලබා දෙනවා. හැබැයි මේ දැනුම පාවිච්චි කරලා ඒගොල්ලන්ට ජොබ් එක කම්ප්ලීට් කරන්න පුළුවන්ද කියලා මේ සිස්ටම් එක ඇතුලේ චෙක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ කාරණාව හින්දාම මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ අපි විශේෂයෙන් උනන්දු වෙනවා ඕගලන්ට අවශ්‍ය සියලුම දැනුම ලබා දෙන්න. ඒ විතරක් නෙමෙයි මේ දැනුම පාවිච්චි කරලා ඕගලන්ට ජොබ් එක කම්ප්ලීට් කරන්න පුළුවන්ද කියන එකත් විශේෂයෙන්ම පරීක්ෂා කරලා බලන්න. ඒකට අවශ්‍ය පුහුණුව ඕගලන්ට ලබා දෙන්න. මේ හැම දෙයකටම අමතරව මේ ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණ කරාට පස්සේ ඔයාට Orel Certified Digital Marketing Associate කියන බැජ් එක හම්බ වෙනවා. මේකෙන් ඔයාට ඉන්ඩස්ට්‍රි එකේ යම් පිළිගැනීමක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේ වැඩේ කරන්න Orel Academy කණ්ඩායම් 3ක් සම්බන්ධ කරගෙන තියෙනවා. මේකේ ඉන්න කතිකාචාර්යවරුන්, ඩිජිටල් මාකටිං එක්ස්පර්ට්ස්ලා, ඒ විතරක් නෙමෙයි කෘතිම බුද්ධිය ගැන එක්ස්පර්ට්ස්ලා. මේ හැමෝම එකතු වෙලා තමයි මේකේ ඉගෙනවීම් කටයුතු කරන්නේ. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ඩිසයින් කරන එක මටත් ගොඩක් ඉන්ටරෙස්ටිං එක්ස්පීරියන්ස් එකක් වුණා. ලංකාවේ ඉතාමත් ඉහළ පෙළේ ඩිජිටල් මාකටිං එක්ස්පර්ට්ස්ලත් එක්ක, ඒ වගේම AI එක්ස්පර්ට්ස්ලත් එක්ක මට වැඩ කරන්න පුළුවන් වුණා. ඒගොල්ලන්ගෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්නත් මට පුළුවන් වුණා. ඒ වගේම මේ ප්‍රෝග්‍රෑම් එකේ ලෙක්චරින් කරන්නත් මම බොහොම උද්‍යෝගයෙන් බලාගෙන ඉන්නවා. ඉතින් ඔයා උනන්දුවෙන් ඉන්නව නම් ඩිජිටල් මාකටිං ගැන ඉගෙන ගන්න. ඒ වගේම ඩිජිටල් මාකටිං වලට කෘතිම බුද්ධිය පාවිච්චි කරන්නේ කොහොමද කෙනෙක් ගැන ඉගෙන ගන්න. මේ ප්‍රෝග්‍රෑම් එක ඔයාලට සෑහෙන වැදගත් වෙයි. මේ ගැන වැඩිපුර විස්තර ඔයගොල්ලෝ දැනගන්න කැමති නම් Orel Academy එකේ වෙබ්සයිට් එකට යන්න. ඒකේ ලින්ක් එකක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේ ඩිජිටල් මාකටිං ෆීල්ඩ් එක ගැන, ඒ වගේම මේ ඩිජිටල් මාකටිං ෆීල්ඩ් එක කෘතිම බුද්ධිය හින්දා වෙනස් වෙන හැටි ගැන තව ගොඩක් අදහස් ඕගොල්ලෝ ගාව ඇති. ඒ හැම දෙයක්ම අපි කතා කරමු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. ජොයින් වෙන්න අපේ Patreon page එකට, එතනින් යන්න අපේ Discord chat එකට. මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝස් තවත් බලන්න කැමති නම් subscribe කරන්න අපේ channel එකට.